මේ ඩොක්ටර් මගේ ගෑණිට තමයි ඩොක්ටර් අර කලින් ළමයා හම්බුනේ. මං බලාගෙන හිටියේ ඩොක්ටර් මගේ ගෑණි පුදුම දුකක් ඉන්නේ හොඳේ. ආ තමුන්ද තාත්තා? හොඳටම බීලා ගෑනිට තඩි බානවා කියලාත් ආරංචි මට. ඒ ඔය මට වැඩක් නෑ. මට මගේ ගෑණි විඳපු දුක ගන්න ඕනේ. හොඳට පිස්සු දෝ. එහෙම වේදනාවක් කොහොමද තමුසෙට දෙන්නේ? අනික තමුසෙට ඒක හිතා ගන්නවත් බෑ. මේ ඕයි මට මගේ ගෑණි විඳපු වේදනාව ගන්න ඕනේ. නැත්තම් මේ මං කුඩු කරනවා ඔය. පිස්සු දෝ මං කොහොමද තමුසෙට එහෙම වේදනාවක් දෙන්නේ? මොලේ හරි නැද්ද? මේ මං උඹට කිව්වා මගේ ගෑණි විඳපු වේදනාව මට ඕනේ. ඇයි බැරිද? නෑ පුළුවන්. පුළුවන්. අපි යන්. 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 ඌ. මොන වැඩේ ඉවරයි. කොයිද මට කිසි වේදනාවක් නෑ. තව ටිකකින් දැනේ. ඇයි මං මොකද්ද කරේ? මං තමුන්ගේ මහලා බඩ යන්න බෙහෙත් දුන්නා. ඈ?